17 වලදී චූටි වෙනසක් කරා එයාලා. හැබැයි 17 එයා කියලා දුන්නේ. ප්ලස් එක හැලුවා. එතනත් අවුලක් තියෙනවා. මොකක්ද දන්නවද? දැන් අපි Apple phone එකකට කියන්නේ iPhone එකක් කියලා. දැන් ඔයා ගන්නෝ එයා එකක්. ඔයා ගාව තියෙන ෆෝන් එක මොකද්ද? iPhone එයා. ඔක හරියට කියන්න ඕන. නැත්තම් වැඩේ අවුල්. ඒතර සමහර ලාවට කියන්න කැමති නෑ. ඔක ඇහෙන්න විදිය වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා. ඊට පස්සේ 17 Pro, 17 Pro Max. මේක තමයි චේන්ජ් එක. ඒකත් මං හිතන්නේ අපේ රටේ ගනිපු කට්ටිය නම කියන්න ටිකක් කම්මැලි වෙයි. විශේෂයෙන්ම පිරිමි පාර්ශවයන්. ඒක නිසා සාමාන්‍ය අලෙවිය සමහර වෙලාවට එහා මෙහා වෙන්න පුළුවන්. කියන්න බෑ ඒක නිසා. හරි. ඒ නිසා මෙයාලගේ ඔන්න ඔය මේ 17 එකේ අර ලොකු චේන්ජස් ඈ පොඩි පොඩි වෙලා තියෙනවා. වෙච්ච නැති නිසා සමහර වෙලාවට එයාලගේ එක හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් අර ලොක්කයි කියලා හිතන් ඉන්න එක. ඒවත් ඉතින් ප්‍රශ්න වෙළඳ පොළේ. හරි. එයා ඒක පස්සේ කතා කරගන්න අවුලක් නෑ..